සුබ දවසක් සියලු දෙනාටම SL Smart Ideas වෙත ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද අප ඔබට කියනවා රසවත් පොලොස් සහ කෙසෙල් මුවා කරියක්. හරි එහෙනම් බලමු අපි කොහොමද ඒක හදාගන්නේ කියලා. අවශ්‍ය දේවල් පොලොස් ගෙඩියක භාගයක් අවශ්‍ය වෙනවා. කෙහෙල් මුව එකක් පාවිච්චි කරනවා. පොලොස් ගෙඩිය දෙකට කපා ගන්න. මේ විදිහට ඉවත් කරගන්න කොලයක් පාවිච්චි කරලා. නැවතත් අපි කපා ගන්නවා. ඒකේ පොතු අපි අයින් කරගන්නවා. කුඩා කැබිලි වලට අපි කපා ගන්නවා. හොඳින් සෝදා ගන්න. කෙහෙල් මුවා පොතු අයින් කර කුඩාවට මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ භාජනයකට දමා වතුර ස්වල්පයක් යොදා හොඳින් කීප වතාවක් හොඳින් සෝද ගන්න. හොඳින් මිරිකා වතුර අහක් කරගන්න. බීලුණු, තක්කාලි, මාළු මිරිස්, උඹල කඩ, මිරිස් කුඩු, කෑලි මිරිස්, කහ, ලුණු දෙහි, හොඳින් මිශ්‍ර කරගන්න. ලුණු ස්වල්පයක් එකතු කරන්න. නැවතත් හොඳින් මික්ස් කරගන්න. තෙල් එකතු කරනවා. කරපිංචා, රම්ප, හොඳින් කලවම් කර විනාඩි 8 සිට 10 දක්වා මද රස්නේ තබන්න. හොඳින් තඹා ගන්න. ලුණු ස්වල්පයක් දමන්න. කෑලි අතින් මිරිකා මේ අන්දමින් කුඩාවට පොඩි කරගන්න. හොඳින් මේ පොඩි කරගන්න. ලුණු ස්වල්පයක් එකතු කරන්න. මිරිස් කුඩු ස්වල්පයක්, ලුණු දෙහි, හොඳින් මිශ්‍ර කරන්න. මිශ්‍රණය භාජනයට දමා විනාඩි 5ක කාලයක් වගේ උයන්න දෙන්න එක. හරි රසවත් කරිය ලෑස්ති. හරි බොහොම ස්තුතියි. තවත් රසවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.